යේසු පිහිටයි සුබ දවසක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. මේ දවසේ ඔබගේ සිතුම් පැතුම් සියල්ලම දේව ආදරය තුල ශක්තිමත් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. දවස ආරම්භයේදී ප්‍රේමන්තේනි අද සාමාන්‍ය සමයේ 32 වෙනි ඉරිදායි අපි හිමීට සාමාන්‍ය සමය හමාර කරගෙන යනවා. අද නොවැම්බර් මාසේ 6 වෙනිදා උන්වහන්සේගේ වචනය ඔබට මට අද කතා කරනවා. ප්‍රේමන්තේනි අපි මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න කාලේ කරන දේවල් අපට ඒ ලෝකයට ගිහිල්ලා කරන්න බෑ. මොකද අද උන්වහන්සේගේ වචනය කතා කරන්නේ මේ ආවාහ වීම විවාහ වීම පිළිබඳ ප්‍රශ්නයක්. අද ඒ හා සම්බන්ධයෙන් එන ප්‍රශ්නයක් තමයි උන්වහන්සේගෙන් අහන්නේ ප්‍රේමන්තේනි. දැන් මේ ලෝකේ ජීවත් වෙලා ඉද්දි තමයි ඔය විවාහ වීම ගැන අපි කතා කරන්නේ. ඒ දේවල් හා සම්බන්ධ දේවල් ගැන කතා කරන්නේ. දැන් අපි මැරිලා ඒ ලෝකයට ගියාට පස්සේ විවාහ වීමක් අවහ වීමක් ගැන කතා කරන්නේ. ඒ දේවල් ඔක්කොම අපි කතා කරන්නේ මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න කාලේ. මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න කාලේ ඉන්න විදිය තමයි වැදගත් වෙන්නේ අපි මේ ලෝකෙන් එහා ගිහිල්ලා ගත කරන ජීවිතයටත්. ඒක නිසා වඩා වැදගත් වෙන්නේ ප්‍රේමවන්තේනි අපි මේ ලෝකේ ජීවත් වෙන විදිය. ඒකයි වැදගත් වෙන්නේ. අද ඒ හා සම්බන්ධයෙන් තමයි අපි අහන උන්වහන්සේගේ වචනය අහන්නට යන්නේ. මේ ලෝකේ අපි කරන දේවල් ඔක්කොම මේ ලෝකේට විතරයි. අපි මේ ලෝකේ ජීවත් වෙලා ඉන්න කාලේ කරපු කියපු දේවල් තමයි ඔබට මට ශක්තියක් ගෙනල්ලා දෙන්නේ මේ ලෝකෙන් අපි සමුගන්නදා දෙවියන් වහන්සේ තුල ජීවත් වෙනදා මරණයෙන් මතු ජීවිතයට ශක්තියක් ගෙනල්ලා දෙන්නේ අපි මේ ලෝකේ ජීවත් වෙන විදිය. ප්‍රේමන්තේනි ඒක නිසා අපි හැම වෙලාවෙම උත්සාහ කරන්නට ඕනේ මේ ලෝකේ අපි කරන කින දේවල් අපි මේ ලෝකේ ඉන්න මේ කෙටි කාලය තුල දෙවියන් වහන්සේ ඉදිරියේහි ශක්තිමත්ව කිරීමයි. මේ ලෝකේ කරන්න බැරි දෙයක් ජීවත් වෙලා ඉන්න කාලයේදී කරන්න බැරි වෙච්ච දෙයක් අපිට පුළුවන් ද මරුණට පස්සේ කරන්න? බෑනේ. අපිට මේ ලෝකේ දේවල් කරන්නට තියෙන්නේ ඒක නිසා ප්‍රේමවන්තේනි බොහෝම ටික කාලයයි. විවාහ ජීවිතයේ තුල හෝ වේවා පැවිදි ජීවිතයේ හෝ වේවා පූජක ජීවිතයේ හෝ වේවා අපි මේ ලෝකේ ඉන්න මේ කෙටි කාලය තුල කරන කින දේවල් තමයි ශක්තියක් ගෙනල්ලා දෙන්නේ මරණයෙන් මතු ජීවිතයට. අපිට මරණයෙන් මතු ජීවිතයට ගිහිල්ලා එතෙන්ට ගිහිල්ලා දේවල් කරන්න බෑ. අපිට මේ ලෝකේ කරගන්න හම්බුනේ නෑ. ඒක නිසා අපි ඒ ලෝකයට ගිහිල්ලා කරනවා. නෑ, එහෙම කරන්න බෑ. දේවල් වඩා වැදගත් වෙන්නේ මේ ලෝකේ මම ජීවත් වෙලා ඉන්න කාලේ අපේ පවුලේ ජීවත් වෙලා ඉන්න කාලේ කරන්න පුරුවන් දේ අපි කිරීමයි වැදගත් වෙන්නේ. ඒක නිසා මේ දවස අපි ශක්තියක් කරගමු. දෙවියන් වහන්සේ තුල බොහෝ දෑ අයිති කරගන්න දවසක් බවට පත් කරගන්නට. අපි කියමු උන්වහන්සේට, ස්වාමිනේ අපේ පවුලේ හැම කෙනාවම මේ දවසේ ආරක්ෂා කරලා දේව සංරක්ෂණය තුල අපව රැකගන්න. ඒ රැක ගැනීම තුල දේව ආදරය අපට ලැබ දෙන්නට කියලා මේ දවසේ අපි වැඩ කටයුතු ආරම්භ කරමු. ජෙසු පිහිටයි.